ආයුබෝවන් මගේ යාළුවෝ සියලු දෙනාටම 2025 හතරවෙනි මාසේ 9 වෙනි දින මං ඔයාලට කියනවා කැලණිය බියගම බස් පාරකට නුදුරින් තියෙන කැලණිය නගරයට සමීපයෙන් තියෙන පර්චස් 10ක බිම් කොටසක ඉදි කරවා ඇති බ්‍රෑන්ඩ් නිව් කිසිවෙකු පදිංචි නොවූ කාමර 4ක අලුත්ම අලුත් දෙමාල් නිවසක් ලක්ෂ 40ක්ම අඩු කරපු. ඉතින් ඉක්මනින් විකිණීමට ඇති මේ නිවසේ සම්පූර්ණ වීඩියෝවත් මග නොඇර නරඹන්න කියලා ආරාධනා කරනවා. Dear valued customer, welcome to my Rock YouTube channel www.youtube.com. හිතවත් පාරිභෝගික මහත්මයාත්මියනි, ඔබ අපගේ YouTube නාලිකාවට අලුත්ම කෙනෙක්ද? තවමත් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර නැතිද? එහෙනම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න. එවිට අපි අප්ලෝඩ් කරන අලුත්ම නිවාස තොරතුරු වීඩියෝ ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඕල් කියන නොටිෆිකේෂන් එකට දා ගැනීමෙන්. ඉතින් යාළුවනේ, මේ තියෙන මේ නිවසට පැමිණෙන රෝඩ් ඇක්සස් එක. අඩි 20ක විතර පළල කොන්ක්‍රීට් පාරකින් ආවම ඔයාලට මෙන්න මේ රෝලර් ගේට් එක හා විකට් ගේට් ඇක්සස් එක දැක බලා ගන්න ලැබෙනවා. මේක කිසිවෙකු පදිංචි නොවූ බ්‍රෑන්ඩ් නිව් අංග සම්පූර්ණ දෙමහල් නිවසක්. ඉතින් මේක ඇත්තටම ගන්න කෙනාට ඉතාමත් ලාභදායී මිලක්. ඒ කියන්නේ ලක්ෂ 40ක්ම අඩු කරලා තියෙනවා වටිනාකමින්. ඉතින් ලාභදායී මිලකට තමයි ඔයාලට ලැබෙන්නේ. මේ නිවසේ ඉදිරිපස පෙනුම ගාඩන් එකේ ඉඳන් බැලුවම සුන්දර මැලේසියන් තනපස් සවි කරලා, ඒ වගේම ඉන්ටර්ලොක් ගල් පේළියක් සවි කරලා, ලස්සන කා පාකින් එකක් හා සුන්දරත්වයෙන් පිරි අලංකාරවත් ගෙවත්තකින්ද සපිරි. ඉතින් මේ සුන්දරත්වයෙන් පිරි නිවස බ්‍රෑන්ඩ් නිව් වර්ග අඩි 2950කින් සමන්විත සුන්දර ගෙවත්තක් හිමි අංග සම්පූර්ණව වාස්තු විද්‍යානුකූලව තනා නිම කරන ලද සුන්දර නිවසක්. ඉතින් යාළුවනේ මේ නිවසේ විස්තර කියන්න කලින් ඔයාලට පෙන්නනවා මේකේ බැල්කනි එකේ ඉඳන් බැලුවම ගාඩන් එක පේන විදිය. ඉතින් පහසුවෙන්ම වාහන දෙකක් පමණ නවතා ගැනීමට හැකියාව ගෙවත්තක් සහිත මේ නිවසේ ප්‍රධාන මේන් ඩෝර් එකයි ඔයාලා මේ දකින්නේ. මේන් ඩෝර් එකේ ඇක්සස් එක ඕපන් කරගෙන ඇතුළට ආවට පස්සේ මෙන්න මේ සුන්දරත්වයෙන් පිරි නිවසේ ප්‍රධාන සාලය දැක බලා ගන්න ලැබෙනවා. ඉතාමත් වඩා වැඩි ඉඩකඩකින් සමන්විත විශාල ප්‍රධාන සාලයක් මේ නිවස සතුව තියෙනවා. ඉතින් ඒ වගේම ලස්සන තරප්පු පෙළකින්ද සමන්විතයි යාළුවනේ. මේක දෙමහල් නිවසක් වුණාට මේකේ උඩු මහලේ රූෆ් ටොප් එකකින්ද සමන්විතයි. ඉතින් ඒක කියන්න කලින් මං ඔයාලට පෙන්නන්නකෝ මේ නිවසේ මේ තියෙන්නේ තරප්පු පෙළ. ඉතාමත් ලස්සනට ඇරේන්ජ් කරගෙන තියෙන යකඩ හා කුඹු පොලි භාවිතා කරලා නිමා කරන ලද තරප්පු පෙළයි ඔයාලා දැක්කේ. මේ තියෙන්නේ ඩයිනින් ඒරියා එක හා ටීවී ලොබි ඒරියා එක. වෙනමම ටීවී නරඹන ස්ථානයකුත් කෑම ගන්නා ස්ථානයකුත් සපිරි මේ නිවසේ ප්‍රධාන බෙඩ්රූම්ස් හතරකින් සමන්විතයි. මේ තියෙන්නේ එක බෙඩ්රූම් එකක්. ඉතින් මේ නිවසේ විශාලත්වයෙන් පිරි ඉඩකඩ සහිත නිදන කාමර හතරකින් සමන්විතයි. ඒ වගේම තමයි පැන්ට්‍රි කබඩ් සහිත අනර්ඝ මුළු තැන් ගෙවල් දෙකක්ම තියෙනවා. ඉතාමත් ලස්සන පැන්ට්‍රියක් සහිත අත හෝදන ස්ථානයක් සහිත මේ ඩයිනින් ඒරියා එකේ තියෙන පැන්ට්‍රියයි ඔයාලා මේ දකින්නේ. ඊට අමතරව මෙන්න මේ උඩු මහලේ තියෙන රූෆ් ටොප් එක එහෙමත් නැත්නම් එලිමහන් බැල්කනි එක ඔයාලට දැක බලා ගන්න ලැබෙනවා. රාත්‍රී කාලේදී හරිම ලස්සනට ඇරේන්ජ් කරලා වාස්තු විද්‍යානුකූලව හදලා තියෙන මේ නිවසේ සුන්දරත්වයෙන් පිරි දෙමහල් නිවසේ උඩ බැල්කනි ඒරියා එක හා රූෆ් ටොප් එකයි ඔයාලා මේ දකින්නේ. ඉතින් මේ නිවස ලක්ෂ 480කට නියම කරලා තිබුණත් මිල මේ වෙනකොට ලක්ෂ 40ක් අඩු කරලා 440කට දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ලස්සන රොසෙල් පිටින් යොදාගෙන අංග සම්පූර්ණ නිමා කරන ලද බාත්රූම් තුනෙන් දෙකක් තමයි ඔයාලා මේ දකින්නේ. මේ නිවසේ බාත්රූම් තුනකින් සමන්විතයි. සියලු විස්තර කිව්වනේ. එහෙනම් මේ විස්තර හොඳින් කියවමු. කියවලා බලලා අපට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. මෙන්න විස්තර සියලුම විස්තර නිවසේ. පර්චස් 10.3ක සින්නක්කර නිරවුල් ඔප්පුව සහිත අනුමත බිම් කොටස. ඒ වගේම වර්ග අඩි 2950කින් සමන්විත අංග සම්පූර්ණ අනර්ඝ දෙමහල් නිවසක් මේක. අලංකාරවත් සුන්දරත්වයෙන් පිරි ගෙවත්තක් සහිතයි. ඒ වගේම ෆුල් ටයිල් කර ෆිනිෂින් වහලයකින් නිමා කර අලංකාරවත්ව නිමවා ඇති නිවසක් මේක. වාහන දෙකක් පමණ නවතා තැබීමට හැකියාව ඇති ඉඩකඩ සහිත අලංකාරවත් සුන්දර වැරැන්ඩාවක්ද සහිත ඉතාමත් විශාල ප්‍රමාණයේ ප්‍රධාන සාලින්දයක්, ඒ කියන්නේ ප්‍රධාන සාලයකින්ද සමන්විතයි. ප්‍රධාන ආලින්දය ඉතාමත් වඩා වැඩි ඉඩකඩකින් සමන්විතයි. ඒ වගේම ඉඩකඩ සහිත කෑම ගන්නා ස්ථානයක්, නිදන කාමර හතරකින්ද සමන්විත පැන්ට්‍රි කබඩ් සහිත අනර්ඝ මුළුතැන් ගෙයක් හා නිවස තුළ නාන කාමර තුනකින්ද සමන්විත නිවසක්. ඉතින් නිවසට පිටතින් සාමාන්‍ය වැසිකිළියක් හා සම්පූර්ණ නිවස වටාම වට තාප්පය බැඳ රෝල සට ගේට්ටුව දමා නිමා කර ඇත. ඊට අමතරව ඇක්සස් විකට් ගේට් එකක් තියෙනවා. නිවසට පැමිණීමට අඩි 18ක 20ක විතර පුළුල් කොන්ක්‍රීට් මාර්ගයක්, ඒ වගේම ඉහළ නේවාසික වැදගත් සුහදශීලී වැදගත් අසල්වැසි වටපිටාවකින් සමන්විත සුන්දර ඒරියා එකක තමයි මේ සුන්දරත්වයෙන් පිරි අලංකාරවත් නිවස තියෙන්නේ. නිවසේ සියලු පහසුකම් ගැන කියනවා නම් ජලය, විදුලිය සියලු පහසුකම් සහිතයි. ඒ වගේම නිවසේ සිට දුර ප්‍රමාණවල් කියනවා නම් නිවසේ සිට කැලණිය බියගම ප්‍රධාන බස් පාරට ඇවිදින දුරක් තියෙන්නේ. තමන්ගේ වාහනයකින්. වාහනයකින් ළඟා වෙනවා නම් කොළඹ නගරයට මිනිත්තු 20කිනුත්, කැලණි නගරයට මිනිත්තු 5කිනුත්, පෑලියගොඩ අධිවේගී පිවිසුමට මිනිත්තු 10කිනුත්, කිරිබත්ගොඩ නගරයට මිනිත්තු 10කිනුත් ළඟා වීමට හැකියාව තියෙනවා. ඉතින් රෝහල්, ප්‍රසිද්ධ පාසල්, සුපර් මාකට්, බැංකු සියලුම පහසුකම් සඳහා ඔයාලට සාමාන්‍යයෙන් පයින් ළඟා වෙන්න පුළුවන් මිනිත්තු 10කින්, තමන්ගේ වාහනයකින් නම් මිනිත්තු 2-3කින් ළඟා වෙන්න පුළුවන් දුර ප්‍රමාණයකින් තමයි මේ සියලු පහසුකම් සහිත මේ නිවස පිහිටා තියෙන්නේ. ඉතින් යාළුවනේ විස්තර ඔක්කොම ඔයාලා හොඳින් ඔලුවට ගත්තනේ. ඉතින් දැන් මං කියන්නේ අමතන්න අපට මේ බ්‍රෑන්ඩ් නිව් නිවසේ කිසිවෙකු පදිංචි නොවූ නිවස ඔයාගේ කරගෙන කිරි උතුරලා පදිංචි වෙන්න එන්න මෙන්න මේ දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා 071 5 903 663 අපේ දුරකථන අංකය, WhatsApp නම්බරය. ඔන්න පිටරටක ඉන්න යුරෝපයක ඉන්න ඔයාලට සුපිරි නිවසක් අපි අද ගෙනාවේ. ඉතින් නිවසේ මිල ලක්ෂ 40ක් අඩු කරලා තිනවා. ලක්ෂ 480ක් පැවති නිවසේ මිල ලක්ෂ 440ක් දක්වා අඩු කරලා තියෙනවා. මිල ලක්ෂ 440යි මිල සලකා බැලිය හැක. ඉතින් යාළුවනේ මතකයිනේ Manjula property real estate life in the dream home. අවුරුදු 17ක පළපුරුදු සේවාවක් සහිත රජයේ අනුමත දේපළ වෙළඳාම් එකම ආයතනයක් තමයි මංජුල දේපළ වෙළඳාම් ආයතනය. ඉතින් ඔයාලට සුවදශීලී සේවාවක් ලබා ගන්න ඔයාලගේ නිවසක් ඉඩමක් විකුණා ගන්න ගම්පහ දිස්ත්‍රික්කය තුල, ඒ වගේම ඔයාලට අවශ්‍ය නිවසක් ඉඩමක් මිලදී ගන්නත් ගම්පහ දිස්ත්‍රික්කය තුල විශේෂයෙන් කඳාන, රාගම, කඩවත, සීදුව, කටුනායක, ඒ වගේම වත්තල, කඩවත, ඒ වගේම ජායල යන ප්‍රදේශයන් වල විශේෂයෙන් ඔයාලගේ නිවසක් ඉඩමක් විකුණා ගන්න මිලදී ගන්න නියම දේපළ වෙළඳාම් ප්‍රමුඛයා මංජුල ප්‍රොපර්ටි රියල් එස්ටේට් ආයතනය. ඉතින් වසර 17ක පළපුරුදු සේවාවක් සහිත මංජුල දේපළ වෙළඳාම් ආයතනය 071 5 903 663 අපේ දුරකථන අංකයෙන් අපව සම්බන්ධ කරගෙන ඔයාලට අවශ්‍ය කර්තව්‍ය ඉටු කරගන්න දැන්ම ඇමතුමක් ලබා දෙන්න. ඉතින් මේ නිවසේ අයිතිකරු ඔබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් සමුගන්නවා. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්..